Yo boys, දැන් අපි ඇවිල්ලා ඉන්නේ ජැෆ්නා වල තියෙන ඉම්පෝර්ට්ම වැඩේට. ඒ කියන්නේ තමයි ජැෆ්නා වල තියෙන අයිස්ක්‍රීම් try කරන්න තමයි දැන් අපි ඇවිල්ලා ඉන්නේ. ඉතින් සමහර කට්ටිය දැන් කියනකොටම දන්නවා මේ මොකක්ද කියලා. වෙන මොකක්වත් නෙමෙයි. Rio Ice Cream එකට තමයි දැන් අපි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් Rio Ice Cream එකේ තියෙන අලුත් ice cream වර්ග වෙනස් experience ගොඩක් try කරන්න තමයි අද අපි ඇවිල්ලා ඉන්නේ. අපේ තියෙන බජට් එක හැටියට බලමු කොහොමද බජට් ගානකට ගන්න පුළුවන් සුපිරි ice cream එක කොහොමද ලොකු ගණන් වෙන්නේ නැහැ මෙතන තියෙන ice cream. අපි අතුලට ගිහින් බලමු මේ වගේ ice cream මොනවද ගන්න තියෙන්නේ කියලා. මං කලින් හිතන් ආවා මෙතන පොඩි තියෙන අමුතු දුම දාන වගේ අමුතු line එකක්. ඒ කියන්නේ ice cream එක කඩන නිකන් දුම දාගෙන යනවා. මම Google එකේ දරුවා. අපි බලමු මං ගොඩක් දුර හිතන් මේ ice cream try කරන්න තමයි අපි අතුලට ගිහින් බලමු මොන වගේ line එකක්ද අපිට ගන්න පුළුවන් වෙන්නේ කියලා. Forget this day. I'll never forget this day. I'm gonna throw my memories away. Now I feel I'm done and I'm cursed. Yo boys, මෙන්න තියෙනවා අපේ ice cream එක Rio Ice Cream එකේ දැක්කම ආයේ පිස්සු හදනකොට දුම දාගෙන ගන්න තියෙන දුම් සාගරයක අතරමං වෙලා තමයි දැන් අපි ඉන්නේ. ඉතින් අපි අරන් දිනෝ බ්ලූබෙරි එකක් වගේම චොක්ලට් එකක් අරන් දිනෝ. මේකට කියන්නේ චොක්ලට් සිසර් සහ බ්ලූබෙරි සිසර්. චොක්ලට් සිසර් සහ බ්ලූබෙරි සිසර් එක තමයි මේ තියෙන්නේ. දැක්කම දිනවා Rio Ice Cream කියන්නේ ලංකාවේ තියෙන සුපිරිම අයිටම්ස් තියෙන ice cream කඩයක් තමයි Rio Ice Cream කියන්නේ. අපි try කරලා බලමු මේකෙන් චොක්ලට් එක දිගම try කරලා බලමු මොන වගේ රසයක් අපිට තියෙන්නේ කියලා බලමු අපි. කන්න හදන්නේ ආයේ දැක්කම මරණ තනිකර පිස්සුව. අමුතු සීන් එකක්. ඕ අනිච්චුනා. මේක ගින්දරත් එක්ක සීතලත් එක්ක යන ගින්දරක් මේ. මොන මාරහයි. මේ දින ඕන වෙන මේ යට තියෙන චොක්ලට් එක තනිකර හොට් ice cream එකකින් තුන්නේ දෙක මික්ස් වෙලා තමයි මේ කන්න තියෙන්නේ. නේවනම් ජැෆ්නා එක try කරන සුපිරි පොට් එකක්. වා ජැෆ්නාලා මාර විදිහට මේ ice cream එක අය කියන්න දෙයක් නැහැ. ඕන කෙනෙක් දන්නෝ. ඉතින් මේ නල්ලු කෝවිල ගාවේ ඉඳන් පයින් යන දුරක් ගන්නවා. පයින් අපි නල්ලු කෝවිල ගිහලා පයින් ආවේ. මම පයින් යන දුර කරමු නියම. පොර කටේ කෝවිල ඇඳලා එන්න මේ Rio Ice Cream එක Rio Ice Cream එක ගියාම කාලයන් ගන්න. ඉස්සෙ හැදෙනවා. අය දැක්කම බේනෝ ඒකර පිස්සුව. අපි දැන් මේක මෙහෙම අත්තකින් දියලා අපි try කරමු අපේ බ්ලූබෙරි එක. මෙතන අපේ බ්ලූබෙරි ice cream එක. එහෙනම් දැක්කම බේනෝ අමුතුම line එක. මේක වැඩි hot නෑ. මේක නම් ආයි දුමු දාගෙන ඉඳිත්තේ. මේක වැඩි hot එකක් නෑ. මේක try කරලා බලමු shape එකේ මොන වගේ රසයක් අපිට වෙයි. පිටුනා. මොන වගේ රසයක් අපිට මේක දෙයිද කියලා. මේක බ්ලූබෙරි. ළමයි වෙන්න Rio Ice Cream. අත්තරපයක් තියෙන්නේ. මගේ first time try කරනවා. මේක කාලයක් ඉඳන් බලන් හිටියා. මගේ first time. ආයි. nice. මේ ජැෆ්නා දාලා යන්නේ මොකටද? අර ඒ වැස්සත් එක්ක ඉඳලා එපා වෙලා මේ වගේ රසයක් try කරන්න දෙද්දි. කියන්න වචන නැහැ සිද්ධා. මහා රසයි. මෙන්න වයිඩ් යන්නේ නැයකට Rio Ice Cream එකෙන් තනකට පිස්සුව. දැන් මේ දෙක විතර try කරන්න ගත්තේ.
නාම අපි මොන try කරන්න නිකන් ඉන්නව මොකද අපි දැන් දවස් 20 මද කනවා කෑමක්ම තමයි අද අපි අර මලයාන් කැෆේකින් කෑවේ මේ වීඩියෝ එක දැන් ෂූට් කරන එදාමයි කෑවේ අදමයි කෑවේ ඒකෙත් දෙක කාපුවම තනිකර 20 මොකද ලින්ක් එක දාලා දෙන මල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා දෙන මලයාන් කැෆේගේ වීඩියෝ එකක් බලන්න තනිකර මේ වීඩියෝ සීරීස් එක කරන පිස්සුවක් දැන් මිදිත් ගාලා මලයාන් කැෆේකින් ගාලා මේක රිවර්ස් එකේ අයිස් ක්‍රීම් එක යත්න කියන තනිකර පිස්සු ආකරේ ආයි travel කරනවා නම් ආයි නියමයි ඉතින් ගොඩක් වීඩියෝස් නැහැ ජැෆ්නා වල එකම මම ජැෆ්නා වලට ආවේ ගාලිලා මානවසෙත් තමයි දෙන්නේ මේ විතරි ඔයගොල්ලෝ රියෝ අයිස් ක්‍රීම් වලට ආයිලා මේ වයිබ් සේරම try කරන්න පුළුවන් නල්ලුන් වල ගානිකම් පොඩි දුරයි දින ඔයගොල්ලෝ පිටරකින් පස්සෙන ගත්තා මේ කියන්නේ මේවත්ෙන් බදුවත් නේ හැමතැනම ටේබල්ස් ගන්න පස්සෙන ගත්තා ඉන්නේ ඉතින් අද සතිය දවසක් ඉඳලා ගොඩක් කට්ටිය අඩුයි ඒකයි මේ අපිට නිදහසේ වීඩියෝ එකක් කරගන්න පුළුවන් නැත්නම් වීඩියෝ එකක් කරන් තියා හිතන්නවත් බෑ මේ හැම ටේබල් එකේම කට්ටිය සමහරවල් ටේබල් වල අඳුරන්නේ නැති මිනිස්සු ඉතර තමයි අයිස් ක්‍රීම් ගන්න සිද්ධ වෙනවා තියෙනවා ඉතින් නැතුව මොනවා ඉතින් අපි වැඩ අපිට ගන්න මැනේජ් කරගෙන වැඩේ කරන්න පුළුවන් වුණා ඉතින් තව වීඩියෝස් ඉස්සරහට එනවා ටිකටම සෙට් වෙලා ඉන්න අපේ වීඩියෝස් එකත් එක්ක අපි සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන් සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න අපේ channel එකත් එක්ක බා